හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස් YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එන්නේ මුරුංගා කොළ වලින් jello mousse එකක් හදාගන්නේ කොහොමද කියලා. නිරායස් YouTube channel එක කියන්නේ රසට වගේම ගුණට මුල් තැන දෙන YouTube channel එකක්. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ මුරුංගා කොළ පාවිච්චි කරලා අපි රසට වගේම ගුණට jello mousse එකක් හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලට ඕන වෙනවා හොඳට රස්නේ උණු වතුර වලින් අඬු කෝප්පෙන් 3 කාලක්. මිලිලීටර් වලින් නම් 200ක්. මම මෙන්න මේ වගේ ග්‍රෑම් 100 ජෙලි පැකට් එකක් අරගෙන තියෙනවා. මම අරගෙන තියෙන්නේ කහ පාට. දැන් මම ජෙලි පැකට් එක කපලා මේ බෝල් එකට දාගන්නවා. දැන් උණු වතුර අඬු කෝප්පෙන් 3 කාලක් දාලා මම හොඳට කලවම් කරගන්නවා. මේ උණු වතුර මිලිලීටර් වලින් නම් 200යි. අපි මේකට මුරුංගා කොළ ගන්නේ මුරුංගා කොළ මේස හැන්දෙන් එකයි. ඔයාලා අතින් නම් ගන්නේ බොහොම පුංචියට මිටක් ගන්න. එතකොට මේස හැන්දක් වගේ එනවා. මුරුංගා කොළ කියන්නේ ගොඩාක් තිබ්බට ගොඩක් කන්න බෑ. નિયમિત මාත්‍රාවට තමයි ගන්න ඕනේ. ඒ නිසා මේස හැන්දෙන් එකක් ගන්න. ඔයාලා මේකට වැඩිපුර දැම්මොත් එහෙම මේක දරුවන්ට ඔයාලට කන්න බැරි වෙනවා. දැන් මම මුරුංගා කොළ ටිකයි වතුර ටිකයි දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ හර ලස්සන ලා කොළ පාටක් එන්නේ. ඔයාලට මෙතන පේනවා ඇති. දැන් මම මේක ආයෙත් අඬු කෝප්පෙට දානවා. ඔයාලා මේ විදිහට හොඳට පෙරණකින් පෙරා ගන්න. දැන් මම මේ දෙකම අරගෙන යනවා ෆ්‍රිජ් එකේ දාන්න. ෆ්‍රිජ් එකේ පහළ කොටස දාලා තියෙනවා. විනාඩි 30ක් විතර දාලා තිබ්බහම ඇති. මේ තියෙන්නේ විනාඩි 30කට පස්සේ මම දැන් ජෙලි ටිකයි මුරුංගා යුෂ ටිකයි ඔක්කොම අරගෙන එකට දාලා බ්ලෙන්ඩ් කරගන්න හදන්නේ. මෙන්න මේ විදිහට මම විනාඩි 2ක් විතර හොඳට බ්ලෙන්ඩ් කරගෙන ආවා. දැන් ඔයාලා මේකට එකතු කරගන්න ඕනේ අයිස් කැට 6-7ක්. මම මේ විදිහට අයිස් කැට ටිකත් එකතු කරලා අරගෙන යනවා ආයෙ බ්ලෙන්ඩ් කරගන්න. විනාඩි 4-5ක් හොඳට මේක බ්ලෙන්ඩ් කරගන්න මේ ජෙලි ටික ඔක්කොම බ්ලෙන්ඩ් වෙනකන්. මෙන්න මේ වගේ හරි ලස්සන ලා කොළ පාට මිශ්‍රණයක් තමයි බ්ලෙන්ඩ් කරනකොට ඔයාලට පේන්නේ. දැන් මම බ්ලෙන්ඩ් කරගත්ත ටික මේ විදිහට ලස්සන බෝල් වලට දාගන්නවා. ඔයාලට පුළුවන් ගෙදර තියෙන වීදුරු වලටත් දාගන්න. දැන් මම මේක අරගෙන යනවා පැය 2ක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියන්න. මේක හොඳට සෙට් වෙනකන් ෆ්‍රිජ් එකේ දාලා තියන්න ඕනේ. මම මේ අරගෙන ආවේ පැය 2කට පස්සේ. බලන්න හරිම ලස්සනයි. ඒ වගේම හරිම රසයි මේක. ඔයාලටත් පුළුවන් හදලා බලන්න. ඒ වගේම ඔයාලගේ පොඩි අයටත් දෙන්න පුළුවන් මේක කිසිම බයක් නැතුව. මුරුංගා කොළ කියන්නේ ගොඩාක් ගුණ දෙයක්. මේ වගේ දේවල් ආහාරයට ගන්නවා නම් ඔයාලට පුළුවන් තියෙන ලෙඩ රෝග වලින් සෑහෙන ගාණක් අඩු කරගන්න. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති ඇති කියලා. ඔයාලා කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න. Facebook එකේ යාළුවන්ට බලන්න යාළුවත් එක්ක ෂෙයා කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ස්තුතියි.